තාම පූල් එකේ. This is Sanuti posing a picture. And there's Diren ගමු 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 ගමු. Doing his pose. Hello guys, welcome to my YouTube channel. So ඉතින් මේ අද මගේ first vlog එක. මගේ first vlog එක තියෙන්නේ අපේ RAC NIBM club trip එක ගැන. ඉතින් මේ අවුරුද්දේ අපි ගියේ day out එකක් මෙන්න මේ විදිහට. ඔයාලට වීඩියෝ එක පුරාම බලන්න පුළුවන් අපි මොකද කළේ කියලා. Let's see. මේ දවස හරිම ලස්සන දවසක්. අපි හැමෝටම තියෙන්නේ අපි එක්ක සහෝදර බැඳීමක් වගේ දෙයක්. ඒ කියන්නේ යාළුකමට එහා ගිය බැඳීමක්. හරිම ලස්සනයි, හරිම රිලැක්සිං. ඉතින් මේ ට්‍රිප් එක ඉවර වෙනකොට ගත්ත වීඩියෝ එකක් තමයි මේ. මේ වෙලාවේ ගොඩාක් අය ගොඩාක් ඉමෝෂනල්. ඉතින් අපි හැමෝම මේ විදිහට සින්දු කිය කිය තමයි අන්තිමට අපේ ට්‍රිප් එක ඉවර කළේ. Keep watching! ඉතින් මේ උදේ දවස පටන් ගත්ත විදිය තමයි ශිහාරත් එක්ක මේ ඇවිදගෙන යන ගමන් ට්‍රිප් එක අපි කට්ටියම එකතු වෙලා යන්න හැදුව රේස් කෝස් ඉඳලා. ඉතින් මේ රේස් කෝස් යන ගමන් කරන කෝලම් ටික තමයි. හයි. අද අපේ ක්ලබ් ට්‍රිප් එක. ඉතින් මම මෙයාත් එක්ක උදේ යනවා දැන්. මම කැමති නෑ ප්‍රසිද්ධ මාධ්‍යට මේ මගේ මොකද නෑ මූණ පෙන්නන්න. අනිත් අය ඇවිල්ලා ඉන්නේ. අපි තමයි මේ පරක් වෙලා යන්නේ. බලමු. නෑ අපිට වඩා පරක් වෙලා ඉන්නේ. අපි හරියටම 7:15 වෙනකොට රේස් කෝස් ගියා. ඉතින් දැන් අපි යනකොට ගොඩක් කට්ටිය ඇවිල්ලා ඉඳියා. ඉතින් අපි 7:30 යනවා කිව්වට මෙතනින් අපි 7:30 ගියේ නෑ. අපි තව කට්ටිය අඩුව එනකන් ඉන්න වුණා අපිට. අන්තිමට අපි යනකොට එතනින් 8:00 වෙලාව. ඉතින් මේ වගේ කෝලම් කර කර සෙල්ෆීස් ගන්නවා, වීඩියෝස් ගන්නවා. ඉතින් ඔහොම තමයි වුණේ. මේ ජම්ප්සූට් එක මං හරි ආසයි. ඒ වුණාට මට ඒකෙන් පික් එකක් ගන්න බැරි වුණා. ඉතින් අපි බස් එකට නගිනවා දැන් ට්‍රිප් එක යන්න. හැමෝම මාරම එක්සයිටඩ්. පටන් ගන්නකොට ඉතින් මෙහෙමයි. මේ අපි කොහෙද ඇවිල්ලා ඉන්නේ? අපි ඇවිල්ලා ඉන්නේ දුෂ්කර පළාතක. දුෂ්කර පළාත. මන්දි හලෝ කියන්න. අයින් වෙන්න. බෑග්ස් ගත්තද? හායි කියන්න. What's up, man? Hello. Hello. අපේ ව්ලොග් එක. Hello. අඩ මේක හායි හායි යාළුවනේ. අඩෝ මේක වෙයන්ගොඩ නේ? හායි දාඩිය දානවා. වෙයන්ගොඩ ආව නැත්ද? So bad. Welcome to my vlog. Hello hello friends hi කියන්න අපේ වීඩියෝ එකට. අපි ඉතින් ආවා වේයන්ගොඩ තමයි මේ ප්ලේස් එක තිබ්බේ. ඉතින් ආවට පස්සේ අපි ප්ලෑන් කරන් ඉඳි ගේම්ස් ටිකක් කරන්න. ඒ වුණාට දන්නවනේ ඉතින් මේ ශිහාබ් අන්න දැන් බලන්න කරන වැඩේ ආකිමීඩිස් ප්‍රින්සිපල් එක තමයි දැන් පේන්නේ ඔයගොල්ලන්ට. ඒ අස්සේ මේගොල්ලෝ අපිට හොරෙන් පූල් එකෙන් ඉක්මනින් එළියට ඇවිල්ලා අච්චාරු හදාගෙන තනියම කාලා. වීඩියෝ එක වීඩියෝස් ටික ඔක්කොම කට්ටිය ෂෙයා කරද්දි දානවා ඉතින්. අපි හැමෝම නානවා. අපි මෙතන අච්චාරු හදාගෙන මේ අච්චාරු කනවා. කවුරුත් ඒක දන්නේ නෑ. මේක මේ වීඩියෝ එක ඔයගොල්ලෝ දැන් බලනවා නම් ඔයගොල්ලෝ දැන් දැනගන්න මොකද්ද උනේ කියලා. I would never fall in love again till I. Found her. I said I would never fall unless it's you I fall into. I was lost within the darkness, but then I found her. I found you. ඉතින් අපි ලන්ච් එකත් අරගෙන චුට්ටක් වෙලා ඉඳලා ඊට පස්සේ අපි පොඩක් දාඩිය වගේ රස්නේ, හරියටම රස්නේ මෙහෙ. ඉතින් අපි හැමෝම සෙට් වුණා එක රූම් එකකට කාඩ් ගහන්න. ඇත්තටම මම කාඩ් ගහන්න දන්නේ නෑ. මේක ප්ලේ කරන්න මං දන්නේ නෑ. ඉතින් කට්ටියගෙන් අහගෙන තමයි ඉතින් චුට්ටක් හරි කළේ. ඇත්තටම අයිඩියා එකක් නෑ මොකද්ද මං කරේ කියලාවත්. අන්තිමට මට මේ බලලා මම ගිහින් නිදාගත්තා. ඊට පස්සේ අපි ආපහු සෙල්ලම් කරන්න පටන් ගත්තා. බලන්නකෝ අපේ වයසේ හැටියට නෙමෙයි ඉතින් වැඩ. පුඩින් කාලා අපි අල්ලන්න. I don't want to say that. කාලා එන්න. කාලා එන්න. ඇත්තටම දැන් මේකට වොයිස් ඕවර් එක දාද්දි මට හරිම ලැජ්ජයි. අනේ අපි මෙච්චර දෙයක් කළාද, මෙහෙම දිව්වද, හරිම පොඩි ළමයි වගේ නේ කියලා හිතෙනවා ඉතින්. එහෙම තමයි ඉතින් ඒකේ වෙලාවට හිතෙන්නේ නෑනේ. අපිත් නිකන් හරියට පොඩි අය වගේ සෙල්ලම් කරනවා. බලන්නකෝ ඉතින් තව. දැන් ආයි පිටිපස්සට එන්න. පිටිපස්සට එන්න ඕන. අඩි 5ක් එච්චර මත්. නෑ නෑ දැන් එන්න බෑ, දැන් එන්න බෑ. No. ඔය දැන් මූව් කරන්න බෑ පොඩ්ඩක්. And here they are, the reason my life's never boring. My crazy friends. Come on. හරි හරි දුලා. And here I must say, Rotaract has given me countless memories and friends I can trust and love without a second thought. චුට්ටක්වත් හිතන්න නැතුව, දෙපාරක් හිතන්න නැතුව ට්‍රස්ට් කරන්න පුළුවන් යාළුවෝ ටිකක් මට මේ Rotaract ඇතුලේ ඉන්නවා කියලා හිතද්දිත් I am so grateful that I joined Rotaract. ඉතින් ලයිෆ් එකට ජොයින් වෙනවත් එක්කම ඊට පස්සේ Rotaract choose කරපු එක ඇත්තටම that's a wow. Chaos. ඊට පස්සේ ඉතින් කට්ටිය පොඩ්ඩක් රිලැක්ස් එකේ ඉඳියා. සමහර අය රැප් කිව්වා. අපි හැමෝම සිං කරා. කොෆි බීලා. Be mine, and nothing could keep us apart. ලකුණු තුන. I can see you understand why I want you so desperately. But now I'm looking at you and I can't believe you know my oh, you know that you're beautiful. ඊට පස්සේ අපි අමතක කරේ නැහැ TikTok trend එකක් කරලා යන්න. එකක් නෙමෙයි ගොඩක් කරා. मैं तो धुम चिक पक धुम लुट पुट गया, लुट पुट गया, मैं तो गया, मैं तो लुट पुट लुट पुट गया, लुट पुट गया, हुण की करां मैं तो धुम चिक पक धुम। රුවඳුන් කල් වන්නේේ මා හැඟුම් රිද වන්නේ රූපයෙන් මනමා මත් වෙමි රාත්‍රියේ සඳ වන් මුවේ නිල් නුවන් සිප කන්නෙමි මේ සිහිනේ මා නවතිමි දිවසියේ. මේ දෙන්න අය ඉමිටේට් කරන්නේ මාව. මං ඔයාලට කලින් දාලා තිබ්බ වීඩියෝ එක බලන්නකෝ. අපේ ක්ලබ් ට්‍රිප් එක මේ විදිහට ඉවර වෙන්න ළඟයි. ඉතින් අපි පික්ස් අරගෙන ඔය හැමදේම කරලා ලෑස්ති වුණා යන්න. පස්සේ අපි හවස් වෙලා අපේ බර්ත්ඩේ බේබිස්ලා මැයි මාසේ බර්ත්ඩේ බේබිස්ලාට සෙලිබ්‍රේෂන් එකක් චූටිට අපි කළා. Let's see. Honestly, මම uni life එක enjoy කරේ from Rotaract more than enjoying with my batch mates. ඒගොල්ලෝ බැච්මේට්ස්ලා ඔක්කොමත් එක්ක බිසි වෙද්දි මම බිසි වුණේ Rotaract එක්ක. ඒක ඒ වුණාට මම I'm so grateful for that. ඇත්තටම I have learned so many things. ජීවිතේ වුණත් ඉගෙන ගන්න හැමදේම ඉගෙන ගන්න පර්සනැලිටි ඩෙවලොප් කරගන්න මේ තරම් හොඳ යාළුවෝ ටිකක් ලැබෙන්න. Yeah. Normally අපි මේ විදිහට කෑ ගහ හරියට ඇත්තටම පොඩි අය වගේ ඩාන්ස් කළේ අපි ස්කූල් යන කාලේ ස්කූල් ට්‍රිප්ස් වලනේ. හැබැයි ඉතින් කවදාකවත් හිතුවද ආපහු මේ විදිහට බස් එකක් හෙලවෙන්න තරම් නටන්න පුළුවන් වෙයි කියලා. ඔයාලට මං කියපු නැති තව දෙයක් තියෙනවා. මං මේ වීඩියෝ එක එඩිට් කරලා ඔක්කොම හරි ගස්සලා අප්ලෝඩ් කරන්න බලාගෙන හිටියේ ගිය අවුරුද්දේ. හැබැයි දැන් මේ 2025 තාම අප්ලෝඩ් කරලා නෑ. රොටරැක්ට් ඉයර් එකත් ඉවර වෙන්න එනවා. ඉතින් මං හිතුවා නැහැ මං මේක අප්ලෝඩ් කරනවා මෙමරි එකක් විදිහට තියාගන්න පුළුවන් නේ කියලා. හැබැයි කොහොමෙන් කොහොම හරි දැන් මං මේක කලින් එඩිට් කරලා ඔක්කොම කරලා ෆයිනලයිස් කරපු එකක් නිසා මං ආපහු ඒක රී එඩිට් කළේ ඒ ගත්ත ෆයිනලයිස් අවුට්පුට් එක. හැබැයි ඒක නිසා වීඩියෝ එක හුඟක් බ්ලර් වෙච්ච තැන් තිබ්බා. ඔව් මං දැක්කා. But don't worry, just think මේක අපේ මෙමරි එකක් and let's enjoy, okay? මගේ අතින්ම අරගෙන ගියානේ ඩාන්ස් ෆ්ලෝර් එකට. බෑ මේ කෙල්ල නැතිව. එක දෙයක් කියන්න ඕනේ මේ නැචරල් හැර් හරිද? කවුරුත් කිසිම දෙයක් යූස් කරන්නේ නැතුව තමයි නැචරල් ෆන් එකේ ඉන්නේ. ඒ කියන්නේ අපි සතුටු වෙන්න එක එක ජාති දේවල් යූස් කරන්නේ නෑ නේ. මේ වෙලාව නම් ගොඩාක් ඉමෝෂනල්. අපි දැන් අපේ ට්‍රිප් එක ඉවර වෙලා ගෙදර යන්න ළඟයි කියන එක අපි හැමෝම දන්නවා. ඉතින් අපි හැමෝම එකට අල්ලගෙන බදාගෙන මේ විදිහට සිං කළා. හැමෝම ඉමෝෂනල්. ඉතින් දැන් මට තේරෙන්නේ නෑ කියන්න. හුඟක් දුකයි මේ වෙලාවේ. ඉතින් මේ හැමදේමත් එක්ක මතක ගොඩාක් එකතු කරගෙන අපේ රැකෙන්න ABM Club Trip 2024 comes to an end. I hope you all enjoyed this video. Thanks for watching. ඊළඟ ව්ලොග් එක එනකන් හැමෝම බලාගෙන ඉන්න. Bye bye.. ඒ මේ දානවා. I can't believe you don't know.